ඉතින් අද මේ වීඩියෝ කතා කරන්නේ කොහොමද ඔයාලා වීඩියෝ මුලදී දැක්ක ඔය ගේමින් ඉන්ට්‍රෝ එක හදාගන්න කියලා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුවම අද වීඩියෝ එකට. මම Adobe Premiere Pro 2020 version එක මේ විදිහට ඕපන් කරගෙන ඉන්නේ. අපිට මේක කරන්න ඔයාලා description area එකේ link එකක් ඇති. ඒකෙන් ගිහින් මේ විදිහට template එක download කරගන්න තියෙනවා. මේ විදිහේ ඔයාලා Google Drive එකක තියෙන එක download කරගත්තට පස්සේ මේ විදිහේ zip file එකක් තියෙන්නේ. මේක මේ විදිහට unzip කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට gaming log intro කියලා folder එක ඇතුලේ මෙහෙම තියෙනවා. Premiere Pro මෙතන ලකුණ තියෙනවා. ඒක ඊට පස්සේ click කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට Premiere Pro එකට ඒක import වුණා. හරි. මේ විදිහට අපිට intro එක බලා ගන්න පුළුවන්. දැන් ඉතින් අපිට කරන් තියෙන්නේ මේකට කොහොමද ඔයා කැමති ඔයාගේ channel එකේ YouTube channel එක කරනවා ඔයාගේ gaming channel එක කරනවා මේ විදිහට ඔයාලට intro එකක් හදාන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේකට කොහොමද ඔයාගේ logo එක import කරගන්න කියලා. ඒක කරන්න මෙතන තියෙන logo animation කියලා. ඒක මේ විදිහට click කරන්න. click කරපුවම මේ විදිහට open වෙනවා. ඊට පස්සේ මෙතන උඩ තියෙන logo sequence කියලා. ඒක මේ විදිහට click කරන්න. මේ text එක තමයි මෙතන අපිට display වෙන්නේ මේ game එක කියලා තියෙන. මම ඒක මේ විදිහට delete කරගන්නවා. delete කරගෙන මම මෙතන logo එකක් දාගන්නවා මේ විදිහට. මේක පොඩ්ඩක් මම පොඩි කරගන්නවා. හරි අපි දැන් gaming logo intro එක කොහොමද කියලා play කරලා බලමු. මේ විදිහට intro එක සුවරටම තියෙනවා. අපි දැන් ඔයාලට හිතමු අපි ඔයාලට text එකක් දාගන්න ඕන කියලා. ඒක කරන්න කොහොමද කියලා අපි දැන් බලමු. මම පොඩ්ඩක් මේ විදිහට logo එක මේ විදිහට පොඩ්ඩක් උඩට කරගෙන text එකක් දාගන්න ඕන ඉඳලා ඊට පස්සේ මෙතන text tool එක අරගෙන logo එක හරි දැන් මම මෙතන type කරගන්නවා මම මේ විදිහට ඒකේ font එක වෙනස් කරගන්නවා. මම මේ විදිහට font එක change කරගත්තා. මම මේක මේ විදිහට විතර පොඩ්ඩක් මේ විදිහට ගේන්නම් මේව. මම මේ text එක capital වලින්ම ගන්නවා. පොඩ්ඩක් කුඩා කරගන්න ටෙක්ස්ට් එක. මම මේ විදිහට position එක හදාගන්නවා. අපි දැන් play කරලා බලමු කොහොමද කියලා. ඉතින් ඔයාලට මේ විදිහට ඔයාලට තනියම gaming intro එකක් හදාගන්න පුළුවන්. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් තවත් මේ වගේ Premiere Pro tutorial එකකින් හම්බෙමු.